අද අයි අකුරෙන් එන වචන ටිකක් බලමුකෝ. වණක්කම් එල්ලෝරුக்கும். හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි දැන් කතා කරන මාතෘකාව උයිරෙළුතුක්කල් ස්වර අකුරු. අද අපි කතා කරන්නේ නවවෙනි ස්වර අකුරෙන් එන වචන ගැන. අයි අண்ணා, අයි අයි අකුර අද. අයින්දු අයින්දු පහ අයින්දු. අයිම්බදු අයිම්බදු 50 අයිම්බදු. අයිප්පසි අයිප්පසි ඔක්තෝබර් මාසය 10 වෙනි මාසය අයිප්පසි. අයිරාවණ අයිරාවණ සුදු ඇතා අයිරාවණ. අයියම් අයියම් සැකය නැත්නම් බිය අයියම්. අපි වචන ටික ආයෙ පාරක් බලමුකෝ. අයින්දු අයිම්බදු අයිප්පසි අයිරාවණ අයියම්. අදට ගිහින් එන්නම් යාළුවනේ. ඔයාලට දැනගන්න විශේෂ මාතෘකා මොනවා හරි තියෙනවා නම් පහළින් කමෙන්ට් කරගෙන යන්න. අද අපේ චැනල් එකට අලුතෙන් එකතු වෙන යාළුවෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. மீண்டும் சந்திப்போம். நன்றி.